හොඳයි ජේසුස් වහන්සේගේ නාමයෙන් අද දවසේ ආපුවෙන් පිළිගන්නවා ඔබ. අද දවසේ අන්තර්ජාලය ඔස්සේ සජීවීව ඔබත් එක්ක උන්වහන්සේගේ වචනය යොදා ගන්න යනවා. අපි උන්වහන්සේගේ වචනය අද දවසේ බලන්න යනවා මේ ආකාරයෙන්. ඉතින් මම විශ්වාස කරනවා අපේ සභාවය ඒ වගේම අපේ සභාවේ නෝනායට මේ කමුතුව මේ අපි ගත කරන කාලය ඒක ලොකු ආශිර්වාදයක් වෙයි කියලා අපි මොහොතක් අපි දෙවියන් වහන්සේට අපි යාඥා කරමු අපේ නිස්ථානවල ඔබ ස්වහගන්න අද දවසේ අපි ටිකක් වෙලස්මින් අපි අද අන්තර්ජාලය සම්බන්ධව සම්බන්ධ වුණා. ඉතින් මම විශ්වාස කරනවා ඔබ හැම කෙනෙකුටම මේ පණිවිඩය ප්‍රශංසාව මේක ඔබගේ ජීවිතයට ආශිර්වාදයක් වෙයි කියලා අපි මොහොතක් අපි දෙවියන් වහන්සේට යාඥා කරමු. හාලෙලූයා හාලෙලූයා ස්තුති වේවා පියාණන්. ඔරබෂිකාරි කලමාලියන්ත කති විබුෂිකාරකබබ ශිකාරියන්දර රබබකලියන්දර මශිකාරියන්දේ ඔරබබබ ශිකලරා කති කලි බුෂිකාරබ හාලෙලූයා හාලෙලූයා ස්තුති වේවා පියාණන්. ඔරිකබබ ශිකලමාතිරියන්දේ Jesus වහන්සේගේ නාමයෙන් පියාණන් ඔබ ස්තුති කරනවා. දවසේ ඔබගේ මහිමය නිසා අපි තෝරගන්න නිසා පියාණන් ඔබ වහන්සේගේ වචනේ අපි අද දවසේ ඔබ වචනේ නතු අලුත් කරලා ඔබ වහන්සේගේ රාජ්‍යයට මහිමලා සෙනගත් බවට අපි පත් කරන සංස්කෘතිය පියාණන් වහන්සේගේ වචනේ අප පවිත්‍ර කරලා ඉදි කරලා ගොඩනගමු. ඔබ වහන්සේගේ රාජ්‍ය වැඩේ උදෙසා අපිව සම්බන්ධ කරන සංස්කෘතිය කරනවා. පියාණන් ඔබ ස්තුතියි. ඔබ වහන්සේ වෙනුවෙන් දැවෙන්න ඔබ වහන්සේ වෙනුවෙන් ජීවත් වෙන්න ඔබේ කරුණාව ඔබ පබෑන නිසා ඔබ ස්තුති කරනවා. පියාණන් යාඥා යේසුස් වහන්සේගේ නාමයෙන් පණිවිඩය අසන හැම කෙනෙක්ම ඔවුන්ගේ වචනය තුලින් ගොඩනැගෙන ධෛර්යවත් වේ කියලා ඒ වගේ ප්‍රශංසාව තුළ ඔබ වහන්සේ ඒ සෙනගේ හදවත් විවෘත කරමින් ශිදාත්ම ඔබගේ අභිමුඛත්වය ඔවුන් අත්දැකීමේ සංස්කෘතිය ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. හොඳයි අපි දෙවියන් වහන්සේගේ ගීතිකාවකින් අපි ප්‍රශංසා කරමු. අපි ගායනා කරමු ඔබ නම් දීනට ආවම සමගදී ඔබ හට ඇති ප්‍රේමය නිසා අපි දෙවියන් වහන්සේට ගායනා කරමු. හාලෙලූයා. ස්තුතිය ඔබට නමස්කාර කරමු. ඔබගේ ශුද්ධ නාමයට ප්‍රශංසා වේවා. ස්තුති මගේ පියාණන් ඔබට ස්තුති වේවා. ස්තුති ප්‍රශංසා කරනවා. ඔබ අතිශය ස්වාමී ස්තුති. ඔබ නම් දිනට ආවේ සමිලේ ඔබ හද ඇති ප්‍රේමේ නිසා පැසසුන්දී ඔබ වෙත උදෙනි මං ඔබ මාගේ දෙවිදු නිසා හද පිරිසතුටින් ඔබ හසසනිම ගැලවුම් කරුණයිසා මුළු ආත්මයෙන් ශක්තියෙන් බුද්ධියෙන් නමදිමි මානෝ සමිදා විශ්වයේ කරුණායි ඔබටයි මේ ස්තුතියි. පසසාරම් ඔබේ නාමය වදිනේ ඔබ තුම වෙතිනේ විශ්වයේ කරුණායි ඔබටයි මේ ස්තුතියි. පසසාරම් ඔබේ නාමය වදිනේ ඔබ තුම වෙතිනේ. ස්තුතියි ඔබට නමස්කාර කරනවා. ඔබේ කරුණාව ඔබගේ අනුග්‍රහය සංස්කෘතිය පියාණන් වහන්සේගේ වචනේ ඔබ වහන්සේ ලෝකවල ඇවුනේ සංස්කෘති කරනවා.
ඔබට ස්තුති මගේ පියාණන් වහන්සේ. හාලෙලූයා හාලෙලූයා. ඔබ ශිල්පයි මගේ පියාණන්. ඔබ අලංකාරයි. අපි ඔබට ප්‍රශංසා කරනවා. අහසේ පරුදෙස බැලුවේ මම කෙතරම් පුදුමද ඒවා කඳුෂිරයන් මානෙත ගැටුණා ඔබේ මනිමය දුටුවා හිතේ දුරුනා සුරති පොඩිමල් මෙවිලේ අරුමය ඒ සමග වඩා මම වෙලෙසින් දෙවිදේ ඔබ මායුවා විශ්වයේ කරුණානි ඔබටයි මේ ස්තුතිය प्रशंसा किरीम उन्हांसगे नामेට ගෞරව කිරීම එක වටින දෙයක්. දෙවියන් වහන්සේට මෙහි කිරීම උන්වහන්සේට සේවය කිරීම එක වටින දෙයක්. දෙවියන් වහන්සේට ප්‍රශංසා කිරීම උන්වහන්සේගේ නාමයට ගෞරව කිරීම ඔබගේ ජීවිතේ ප්‍රදානය කරගන්න. දෙවියන් වහන්සේ කැමති උන්වහන්සේට ආත්මයෙන් හා සැබෑකමින් නමස්කාර කරන සෙනඟක් තෝරගන්න. උන්වහන්සේ බුදුවරණ හොරෙනවා කියලා බයිබලයේ කියනවා. ආත්මයෙන් නමස්කාර කරන කාලෙට දැන් අපි ඇවිල්ලා තියෙන්නේ. මේ ගත කරන කාලය ආත්මයෙන් හා සැබෑකමින් උන්වහන්සේ ප්‍රශංසා කරන කාලය. ඒක නිසා දෙවියන් වහන්සේ ප්‍රශංසා කිරීම ඔබ ප්‍රධාන දේ කරගන්න. උන්වහන්සේ අප මැදේ උසස්. උන්වහන්සේ අප මැදේ බලවන්තයි. උන්වහන්සේ අප මැදේ විශාලයි. උන්වහන්සේගේ විශාලත්වයට වඩා දෙයක් මේ පුරවේ. දෙවියන් වහන්සේගේ කරුණාව ඒ කරුණාව අපි අත්දකිනවා නම් අපේ දෙවියන් වහන්සේවත් උන්වහන්සේගේ රාජ්‍යයේ කාරණාව අපිට පාවෙන්නේ. අපි මානසික යම් කරනවා නම් අපිට දෙවියන් වහන්සේගේ දේවල් මානසික කරනවා නම් මානසික හැඟීම් කරනවා නම්
දේවල් පාවෙන්නේ. නමුත් ස්වාමීන් වහන්සේගේ ප්‍රේමය අප මැදේ බලවත්යි. හාලෙලූයා. හාලෙලූයා. අපි උන්වහන්සේ තරක ගීතිකාවක් ගායනා කරලා අපි ඊට පස්සේ දෙවියන්වහන්සේගේ වචනයට යනවා. ගායනා කරමු. හාලෙලූයා.
වහන්සේ අප තුළ අප සමග නිසා පියාණන් අපි ඔබට ප්‍රශංසා කරනවා. ඔබ වහන්සේගේ ජීවනයේ වචනය අපට දුන්න නිසා ඔබ වහන්සේගේ වචනය අප ගොඩනගන අපි පෝෂණය කරන අප ඉදිකරන නිසා ස්තුති කරනවා. ඔබට ස්තුති මගේ පියාණන්. ඔබට නමස්කාර වේවා. ඔබ අලංකාරයි මගේ පියාණන්. ඔබ වහන්සේ විශිෂ්ටයි. පියාණන් ඔබ ස්තුති කරනවා. ඔබට ප්‍රශංසා කරනවා පියාණන් වහන්සේ. ඔබට නමස්කාර කරනවා. ඔබ වහන්සේ අප මැද්දේ ක්‍රියා කරන නිසා ස්තුති. Hallelujah, hallelujah. ඔබ ශුද්ධයි. ශුද්ධයි. දෙවියන්ගේ වචනය ලබාගත්තොත් තමයි අපිට පුළුවන් වෙන්නේ අපි ඉන්න තැන ඉඳලා තව තැනකට යන්න. දෙවියන්ගේ වචනය ගත්තොත් විතරයි අපිට පුළුවන් අපේ දෙවියන්ගේ රාජ්‍ය සේවය කරන්න. මම විශ්වාස කරන දෙයක් තියෙනවා. දේව රාජ්‍ය සේවය දෙවියන්ගේ රාජ්‍යයට වැඩ කරනවා කියන එක නිකන් කරන්න බෑ. දෙවියන්ගේ වචනය අපි තුල නැත්තම් අපිට දෙවියන්ගේ රාජ්‍යයට සේවය කරන්න බෑ. අපිට ඕන වෙන්නේ දෙවියන්ගේ වචනය. දෙවියන්ගේ වචනය නැතුව අපිට මුකුත් කරන්න බෑ. හේතුව දෙවියන්ගේ වචනය තමයි අපේ මොන දේ කළත් අපිට වැදගත් වෙන්නේ අපි රැකියාවක් කළා, අපි ව්‍යාපාරයක් කළා, අපි මොන දේ කළත් අපිට වැදගත් වෙන්නේ දෙවියන්ගේ වචනය. ඒක නිසා ඒක තමයි දේව වචනය කියන්නේ. උදේ දවල් රැ ස්වාමීන් වහන්සේගේ වචන මෙනෙහි කරන්න. වචනේ මෙනෙහි කරන කෙනාගේ ජීවිතය දෙවියන් වහන්සේ උසස් කරනවා. දෙවියන් වහන්සේගේ වචනේ ඒක බලලා, ඒක මෙනෙහි කරලා, ඒක ප්‍රකාශ කරන කෙනා, ඒක මුමුණන කෙනා, ඒක කතා කරන කෙනා, ඒක ගොරවන කෙනා, වචනේ හරියට කෑ ගහන කෙනා, එයාගේ ජීවිතයේ දෙවියන් වහන්සේ ඒ වචනේ තියෙන ප්‍රමාණය එයාගේ ජීවිතය තුළ සිද්ධ කරනවා. හාලෙලූයා. එනිසා දෙවියන් වහන්සේගේ වචනයයි දෙවියන් වහන්සේවයි වෙන් කරන්න බෑ වගේ තමයි. දෙවියන් වහන්සේගේ වචනයයි අපි වගේ වෙන් කරන්න බෑ. මොකද අපි දෙවියන් වහන්සේගේ වචනය. හාලෙලූයා. ඒකයි අපිට වචන ඕනේ. ඒක නිසා දෙවියන් වහන්සේගේ තියෙන ප්‍රේමය නිසා උන්වහන්සේගේ වචනය ඔයගොල්ලන්ට කිව්වා වගේ අපි දෙවියන් වහන්සේට ප්‍රේම කරන නිසා අපි
සේවය කරනවා. මේ හැම දෙයක් වලින් අපි දෙවියන් වහන්සේට ප්‍රේම කරන නිසා විතරයි. දෙවියන් වහන්සේට ප්‍රේම කරන කෙනා දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ දේවල් එයා කරනවා. මොකද එයා දෙවියන් වහන්සේට එයා ප්‍රේම කරනවා. දෙවියන් වහන්සේට ප්‍රේම නොකරන කෙනා බෑ. මම කියන්නේ දෙවියන් වහන්සේට ප්‍රේම නොකරන කෙනා එයා බාහිර හේතු සාධක හොයයි. හැබැයි දෙවියන් වහන්සේට ප්‍රේම කරන කෙනා එයා දෙවියන් වහන්සේගේ රාජ්‍ය දේවල් කරනවා. හොඳයි මම අද ඔයගලන්ට යම් කෙටි පණිවිඩයක් තියන්න. අපි බලමු 2 පේත්‍රස් පොතේ පළවෙනි පරිච්ඡේදයේ 3-4. හalleluya. මම කතා කරන්නේ හරි සරල මාතෘකාවක්. ඒ තමයි දෙවියන් වහන්සේගේ ස්වභාවය සහ මේ ජීවනය ගැන. මොකද අපි මේ කාලේ අපිත් එක්ක කතා කරපු අය, අපිත් එක්ක සම්බන්ධ වෙච්ච අය ගොඩක් ඉන්නවා මේ සතිය තුළ. විශේෂයෙන්ම විදේශ රටවල ඉන්නේ සහ ලංකාවේ ඉන්නේ. මොකද ගොඩක් මේ කාලේ ගෙවල් වල ඉන්න නිසා ඒගොල්ලෝ අන්තර්ජාලයෙන් දෙවියන් වහන්සේගේ වචනේ අහන ප්‍රමාණය වැඩි. මොකද ගොඩක් අය ගෙවල් වල ඉන්නේ කියාවල් කරන්නේ, ව්‍යාපාර කරන්නේ. ඒගොල්ලෝ ගෙවල් වල ඉන්න නිසා ඒගොල්ලෝ දෙවියන් වහන්සේගේ වචනේට යොමු වෙලා තියෙන එක හොඳයි. ඒක ගොඩක් හොඳයි. ඒ අය සමහරක් අය අපිට කතා කරද්දී මාත් එක්ක කතා කරද්දී දැනෙච්ච දෙයක් තමයි. මූලික කාරණාව නැතුව, මූලික දැනුම නැතුව ඒ අයට ඉස්සරහට යන්න බැරි වෙලා තියෙනවා. ඉතින් මම ඒක නිසා තීරණය කරා අද දවසේ හරි සරල මාතෘකාවකින් ඔබට යම් පණිවිඩයක් තියන්න. අපි බලමු 2 පේත්‍රස් 1:3-4. මෙතන කියනවා මක්නිසාද තමන් වහන්සේගේ මහිමයෙන් හා ගුණවන්තකම අප කැඳවාගත් පෑන් වහන්සේ දැන ගැනීම කාරණා කොටගෙන උන්වහන්සේගේ දිව්‍ය බලයෙන් ජීවිතයට දේව භක්තිය අදාළ සියලු දේ. හරිද? ජීවිතයට දේව භක්තිය අදාළ සියලු දේ අපට දෙන්නේ. බලන්න දෙවියන් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේ අපිව කැඳවගෙන තියෙනවා. උන්වහන්සේගේ මහිමයෙන් හා ගුණවන්තකමෙන්. දෙවියන් වහන්සේගේ මහිමයෙන් ඒ ගුණවන්තකමෙන් දෙවියන් වහන්සේ අපි හැමෝම කැඳවලා තියෙනවා. හොඳට මතක තියාගන්න අපිව කැඳවලා තියෙන දෙවියන් වහන්සේ. හරි. අපිව කැඳවලා තියෙනවා දෙවියන් වහන්සේ. මේක හරිය වැදගත් දෙයක්. මේක ගොඩක් වෙලාවට මිනිස්සු හිතන්නේ දෙවියන් වහන්සේ ඒගොල්ලන්ව කැඳවලා තියෙනවා කියලා. ඒගොල්ලෝ හිතන්නේ ඒගොල්ලෝ පවුලේ අය පල්ලි යන නිසා හරි නැත්නම් පවුල ක්‍රිස්තියානි නිසා හරි අපි ක්‍රිස්තියානි නැත්නම් ඒගොල්ලෝ හිතනවා අපි මේ යන ගමනේදී අපිට මඟදී හම්බ වුණා දේවස්ථානයක්. ඒ නිසා අපි දේවස්ථානයට යනවා කියලා නෑ. ඔගොල්ලෝ දන්නවා දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයට එහෙම එන්න ලේසි කටක් බෑ. ඒකේ නම කැඳවන්නේ දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ කැඳවන අය තමයි දේව සභාවේ ඉන්නේ. දෙවියන් වහන්සේ කැඳවන්නේ නැති අය. දෙවියන් වහන්සේ කැඳවන්නේ නැත්තම් කෙනෙක් ඒ කෙනා ඉන්නේ නැහැ. දෙවියන් වහන්සේ අපි හැමෝම කැඳවලා තියෙනවා. උන්වහන්සේගේ මහිමයෙන් හා ගුණවන්තකමෙන්. උන්වහන්සේගේ මහිමයෙන් හා ගුණවන්තකමෙන් උන්වහන්සේ අපි හැමෝම කැඳවලා තියෙනවා. බලන්න ඊට පස්සේ කියන දෙක කැඳවාගත් වහන්සේ දැන ගැනීම කර්ම කොටගෙන. ඒ කියන්නේ දෙවියන් වහන්සේ ඔබ කැඳවුවාට පස්සේ ඊළඟ කාර්යය තමයි ඊළඟ පියවර තමයි දෙවියන් වහන්සේව අපි දැනගන්න ඕනේ. දෙවියන් වහන්සේ කවුද? දෙවියන් වහන්සේ මොකටද අපිව කැඳෙන්නේ? දෙවියන් වහන්සේගේ පරමාර්ථය මොකක්ද? දෙවියන් වහන්සේව දැනගැනීම. ඒ කියන්නේ තමන් වහන්සේව දැනගැනීම.
මෙතන හොඳ වෙලාවට බයිබලයේ කියනවා තමන් වහන්සේව දැන ගැනීම කාරණා කොටගෙන කියලා. ඒ කියන්නේ මෙතන භාවිතා කරන දෙවියන් වහන්සේගේ වචනේ දැන ගැනීම කාරණා කොටගෙන. අපි කාටවත් මුකුත් කියන්න බෑ. මොකද හේතුව අපි දෙවියන් වහන්සේව දැනගන්න ප්‍රමාණයට. ඔබ දෙවියන් වහන්සේව දැනගන්න කොච්චර කාලයක් දෙනවද? දෙවියන් වහන්සේව දැනගන්න ඔබ කොච්චර දෙවියන් වහන්සේගේ වචනයට කාලය දෙනවද? අද ගොඩක් වෙලාවට මිනිස්සු දෙවියන් වහන්සේව දැනගන්න ඒගොල්ලෝ කාලය දෙන්නේ. ඒ නිසා තමයි ඒගොල්ලෝ කිතුණු ජීවිතේ අඩු මට්ටමකින් ජීවත් වෙන්නේ. ඒගොල්ලන්ට දෙවියන් වහන්සේට ප්‍රශංසා කිරීම, නැත්නම් බයිබල් කියවීම, නැත්නම් දෙවියන් වහන්සේට කාලය ගත කිරීම, ඒ දේවල් ඒගොල්ලන්ට එපා වෙන්නේ ඇයි? දෙවියන් වහන්සේව දැනගන්න ඒගොල්ලෝ ආසයි. ඒගොල්ලෝ කාලය දීලා නැහැ දැනගන්න. ඒ දැනගන්න කාලය දීලා නැති නිසා ඔන්න බලන්න ඊළඟට කියන්නේ දැන ගැනීම කරන කොටගෙන උන්වහන්සේගේ දිව්‍ය බලයෙන් ඒ කියන්නේ අදි ස්වභාවික ඒ බලයෙන් ජීවිතයට දේව භක්තියට අදාළ සියලු දේ අපිට දීලා දෙනවා. ඒ කියන්නේ ජීවිතයට දේව භක්තියට අදාළ හැම දෙයක්ම දෙවියන්ස දීලා තියෙනවා. මේ දැනගැනීම ලබා ගන්න කෙනාට. ඒ කියන්නේ හොඳට මතක ජීවිතයට දේව භක්තියට අවශ්‍ය හැම දෙයක්ම ස්වාමීන් වහන්සේට දීලා ඉවරයි. හැබැයි අපි එක එක්කෙනාට පුළුවන් ඒවා අපේ ජීවිතේ එළියට ගන්න දැනගැනීම කරනකොට අපි දෙවියන් වහන්සේව දැනගන්න අපි කම්මැලි නම් හොඳට මතක තියාගන්න අපේ ජීවිතේට දේව භක්තිය අවශ්‍ය කරන දෙවියන් වහන්සේ දැනටම දීපු දේ මුක්ති විඳින්න බෑ. මේක හරිය සරල දෙයක්. ඒක නිසා අපි මේ දැනගැනීම අපේ ජීවිතවල අපි වැඩි කරගන්න අපි දේවල් කරන්න ඕනේ. අපි වචනේ අධ්‍යයනය කරන්න ඕනේ. දෙවියන් වහන්සේගේ වචන අපි කියවන්න ඕනේ. අපි දෙවියන් වහන්සේගේ වචනේ මෙනෙහි කරන්න ඕනේ. දෙවියන් වහන්සේත් එක්ක කාලය ගත කරන්න ඕනේ. නැත්තම් අපි සාමාන්‍ය විදියට අනිත් මනුෂ්‍යයන් ගත කරන ජීවිතයකට බැහැ. මම හැමදෙස්සම කියන්නේ අපිට දෙවියන් වහන්සේ දීලා තියෙන සුපිරි ජීවිතයක්. ඒ සුපිරි ජීවිතය මොකද අපි දෙවියන් වහන්සේගේම ස්වરૂපය ඒ ජීවනය තියෙන දෙවියන් වහන්සේගේ සෙනඟක්. ඒක නිසා අපිට තියෙනවා සුපිරි ජීවිතයක්. මේක එළියට එන්නේ අපි දවසින් දවස අපි දෙවියන් වහන්සේ දැනගන්න ප්‍රමාණයට. හාලෙලූයා බලන්නේ. උන්වහන්සේගේ දීර්ඝ බලයෙන් ජීවිතයට දේ අපිට දී තිබේ. ඒ කියන්නේ මේක අනාගතයේදී දෙන්න යන එකක් නෙවෙයි. මේක අනාගතයේදී දෙවියන් වහන්සේ දෙන්න යනවා. දෙවියන් වහන්සේගේ අපේ ජීවිතේට දේව භක්තිය තෝරන කරන දේවල් දෙවියන් වහන්සේ අනාගතයේදී අපිට දෙන්න යනවා නෙවෙයි. අපිට දෙවියන් වහන්සේ දැනටම ඒක දීලා ඉවරයි. හැබැයි ඒක භුක්ති විඳින්න අපිට දැනගන්න අපිට තියෙන්න අවශ්‍යයි. ඒ කියන්නේ වචනේ දැනගන්න. පොතේ මතක ගන්න වර්ධන කියන එක අපේ ජීවිතේ ඇති වෙන්නේ දෙවියන් වහන්සේගේ සිතුවිලි, දෙවියන් වහන්සේගේ කැමැත්ත, දෙවියන් වහන්සේගේ අපි ස්ථානගත වීම තුලින්. හිතන්න දෙවියන් වහන්සේ මොකක්ද හිතන්නේ? අපි ගැන. දෙවියන් වහන්සේ මොකක්ද හිතන්නේ? අපිට අපි ඒ දෙයට අපි ස්ථානගත වෙන්න අවශ්‍යයි. කෙනෙක් කියයි පාස්ටර් වහන්සේ
අපිටම කියලා ජීවිතයක් නෑ නේද කියලා. අපිටම කියලා ජීවිතයක් ඇත්තටම නෑ තමයි. මොකද අපි උන්වහන්සේ අපිව මිලදිලා ගත්තා. අපි ජීවත් වෙන්නේ දෙවියන් වහන්සේ අපට දුන්න ජීවිතයෙන්. ජේසුස් කිව්වේ ඒකයි. මගේ ජීවිතේ මම දෙනවා. ජේසුස් අපි වෙනුවෙන් ජීවිතේ දුන්නේ. ඔගොල්ලෝ හිතන්න එපා. ජේසුස් අපි වෙනුවෙන් ජීවිතයක් දුන්නේ අපිව අඩු මට්ටමක තියන්න කියලා. නෑ, දෙවියන් වහන්සේ අපිට ජීවිතයක් දුන්නා. අපි උස්සලා තියන්න. දෙවියන් වහන්සේ අපිට ප්‍රේම කරන නිසාම කියනවා උන්වහන්සේගේ රාජ්‍යය පළමු කොට උන්වහන්සේගේ රාජ්‍ය පරිශ්‍රණවත් කරන්න කියලා. ඒ දෙවියන් වහන්සේම කියන්නේ අපිට අපේ නිදහස නැත්නම් අපිට තියෙන නිදහස නැති කරන්න හරි අපිට තියෙන අපේ දේවල් වල ගත කරන්න තියෙන කාලය හරි එහෙම දෙයක් නිසා නෙවෙයි. දෙවියන් වහන්සේ අපිට කියන්නේ ඇයි? අපිව උස්සලා තියන්න. මොකද අපිව උස්සලා තියන්න පුළුවන් සත්‍යතාවයක අපි මේ පිටලා ඉන්නේ. එවැනි ජීවනයක් උන්වහන්සේ අපිට දුන්නා. දෙවියන් වහන්සේ දුන්නා යේසුස් වහන්සේ තුලින්. ඒක දැනටවත් මෙතන කියනවා අපට දී තිබේ. ඒ කියන්නේ දැනට ඒක දීලා ඉවරයි. ඊටම දීලා ඉවරයි. දෙවියන් වහන්සේ පෙර නියම කළා යම් මාවතක්. අපි ඒකෙන් දැන් මේ ගමන් කරනවා. හalleluya. හalleluya. දෙවියන් වහන්සේ පෙර නියම කළා මාවතක්. අපි මේ මාවතේ මේ ගමන් කරනවා. දෙවියන් වහන්සේ පෙර නියම කරපු මාවත උන්වහන්සේ කරලා ඉවර දේවල් වල අපි යනවා. හalleluya. හalleluya. උන්වහන්සේ කරලා ඉවර දේවල් වල අපි යනවා. අපි දකිනවා ජේසුස් වහන්සේ කරලා ඉවර දේවල්. අපි ඒවා දැක්කාම ඒක දේව වචනයෙන් අපි දැක්කාම අන්න අපි දැනගන්නවා. අපි දකිනවා දෙවියන් වහන්සේ ජේසුස් කරලා ඉවර දේවල් ගැන. අපි ඒවා දැක්කේ නැත්නම් කවදාවත් අපිට ඒ දේවල් අත්දකින්න. හalleluya. අපි යම් ස්ථානයක ඉන්නවා නම් ඒ ඉන්නේ අපි දෙවියන් වහන්සේ දැනගෙන තියෙන ප්‍රමාණයට. ඉතින් අපි කරන්නේ මොකද? අපි දැනගන්න මම දවසින් දවස වැඩි කර ගන්න එක. දේව වචනයෙන් දැනගැනීම වැඩි කර ගන්න එක. එතකොට අපිට මේ පොළවේ ලෝකයෙන් එන තොරතුරු මේ ලෝකයෙන් එන පණිවිඩ වලට අපි යටත් වෙන්නේ නැහැ. හalleluya. මේ ලෝකයෙන් එන පණිවිඩ අපිට එද්දි තොරතුරුදී අපිට ඊට වඩා දැනගැනීමක් අපිට තියෙනවා. අපිට පේනවා ජේසුස් වහන්සේ කරලා ඉවර දේවල්. වෛද්‍යවරයා අපිට කිව්වොත් ඔබට ඔබගේ ජීවිතය දැන් අවසන් වෙගෙන ඉන්නේ කියලා. ඔබට පේනවා වෛද්‍යවරයා කියපු දේවල්. හැබැයි ඔබට තොරතුරු තියෙනවා. ඔබට පේනවා ජේසුස් වහන්සේ කරලා ඉවර දේවල්. අපි ඉගෙන ගන්න මේ දේවල්. අපි දවසින් දවස ඉගෙන ගන්න මේ දේවල්. එතකොට අපිට පේන්නේ අපි කවදාවත් ලෙඩ වෙලා අපි නිකන් නැරිලා යනවා. අපේ ජීවිත නාස්ති වෙලා යනවා. ඒක අපිට පේන්නේ අපේ ශරීරය නැතිලා යනවා. මොකද අපිට පේන්න ගන්නවා අපි ක්‍රිස්තුස් තුලයි කියලා. හalleluya. අපිට පේන්න ගන්නවා උන්වහන්සේගේ ආකාරයෙන් ජීවනය අපි තුල තියෙනවා කියලා. ඒ සුපිරි ජීවනයත් එක්ක අපි ජීවත් වෙන්න ගන්නවා. බලන්න ඊපස්සේ ඒ කර්ම කොටගෙන උන්වහන්සේ තමන් අනර්ගව ඉතා උතුම් වූ පොරොන්දු අපට දී තිබේ. එසේ කලේ තෘෂ්ණාව නිසා. හalleluya. තෘෂ්ණාව නිසා ලෝකයේ තිබෙන දුෂ්කරකමෙන් උඹලා ගැලවි. ඔන්න බලන්න අපි ජේසුස්ට ජීවිතේ දුන්නාම අපිට ලැබෙන දේවල්. බලන්න මම ඔයගලට ඉස්සෙල්ලා කිව්වේ සමහරක් වෙලාවට මිනිස්සු හිතනවා දෙවියන් වහන්සේට දේවල් දීම ජීවිතයේ දෙවියන් වහන්සේට දීම
අපිට ජීවිතේ නැතිවීම කියලා. දෙවියන් වහන්සේට අපේ ජීවිතය දීම අපිට නැතිවීම නෙවෙයි. දෙවියන් වහන්සේ කියන්නේ ඇයි දෙන්න ජීවිතය ඔබලගේ දෙන්න. දෙවියන් වහන්සේ කියන්නේ කුරුසිය අරගෙන මානව එන්නේ නැති කෙනා මට අයිති වෙන්නේ නැහැ. සමහර කරලා මනුෂ්‍ය හිතන දෙයක් තමයි ඒගොල්ලෝ දෙවියන් වහන්සේට සේවය කරද්දී ඒගොල්ලෝ හිතනවා අපිට නිදහස නැති වෙන වැඩක්. අපිට හරියට නිදහසක් නැහැ. අපේ කියලා නිදහසක් නැහැ. පොතේ මතක තියාගන්න. අපේ කියලා දේ ඕගොල්ලෝ යනවා නම් අපේ කියන ජීවිතේට ඕගොල්ලෝ යනවා නම් මොන බලන්න ලෝකයේ තිබෙන දූෂ්‍යකමින් නුඹලා ගැලවි. අපේ කියන දෙයට යනවා නම් ලෝකයේ කියන දූෂ්‍යයෙන් දෙයට අපි ගිහින් හවු වෙනවා. අපි අපේ කියන අපි දෙවියන් වහන්සේට ජීවිතේ දීලා අපි නැවතත් අපේ කියලා දෙයට යනවා නම් අපි අර ලෝකයේ තියෙන දූෂ්‍යකමට අපි ගිහිල්ලා එකතු වෙනවා. බලන්න අවුලක් එකයි දෙවියන් වහන්සේට ප්‍රේම කරනවා කියලා. බලන්න ලෝකයේ තියෙන දූෂ්‍යකමින් ගලවන්න ඕන නිසා තමයි දෙවියන් වහන්සේ කියලා කියන්නේ. දෙවියන් වහන්සේ කියන්නේ මානකට එන්න. දැනගන්න වැඩි කරගන්න. මහිමින් ගුණවන්තකමෙන් උන්වහන්සේ කැපවගත්තා. උන්වහන්සේ දැනගන්න දැනගැනීම කරන කොටම දේවල් අත්දකින්න පුළුවන්. එතකොට උන්වහන්සේ ඒ දේවල් දුන්නේ ඒ උන්වහන්සේගේ වචනේ තමයි උන්වහන්සේ කියනවා. ඒ කර්ම කොටම උන්වහන්සේ තමන්ගේ අනන්තව ඉතා පොරොන්දු ඒ කියන්නේ උන්වහන්සේගේ වචනය. පොරොන්දු කියන්නේ වචනේ. වචනේ දිලා කියන්නේ ඇයි බලන්න. කොච්චර ප්‍රේමයක්ද. හාලෙලූයා. වචනේ දිලා තියෙනවා දූෂණමයි කියලා වෙන්න ඕන නිසා. ඒ කියන්නේ පොළවේ තියෙන සිස්ටම් එකේ මේ පද්ධතිය මේ යන විදිහේ අපිට ගැලවෙන්න මේ කාලේ උන්වහන්සේ සේවය කිරීම සහ උන්වහන්සේගේ වචනය ලබා ගන්නයි විතරයි ගැලවෙන්නේ. හොඳට මතක තියාගන්න. එහෙම නැති අය ලෝකයේ දේවල් වලින් එකක් ගලහව වෙනවා. ඒගොල්ලෝ හවු වෙනවා කියලා. ඒගොල්ලෝ හවු වෙනවා. ඔයගොල්ලෝ දන්නද ඒ අය හවු වෙනවා. ඒක නිසා දෙවියන් වහන්සේ අපිට මේ හැම දෙයක්ම දුන්නේ අපිට ප්‍රේම කරන නිසා. මේ ලෝකයේ තියෙන දූෂ්‍යකම් අපිව ගලවන්න. දූෂ්‍යකමින් නුඹලා ගැලවි. ඒ පොරොන්දු කරනකොට භවකාරයන් පිණිස. හාලෙලූයා. දෙවියන් වහන්සේගේ ස්වභාවයට අපි භවකාරයන් කරන්න දෙවියන් වහන්සේට අවශ්‍යයි. දෙවියන් වහන්සේගේ ස්වභාවයට දෙවියන් වහන්සේ ඕනේ අපිව භවකාරයන් කරන්න. හාලෙලූයා. බලන්න කොච්චර වටිනකද. උන්වහන්සේගේ ස්වභාවයට අපිව භවකාරයන්. දෙවියන් වහන්සේගේ ආකාර ජීවිතය දෙවියන් වහන්සේගේ ආකාර ජීවිතය අපිට තියෙනවා. හාලෙලූයා. හාලෙලූයා. දෙවියන් වහන්සේගේ ආකාර ජීවිතය හිතන්න අපිට මොකුත් නැතුව යන්නේ. අපිට කිසි දෙයක් නැතුව යන්නේ. මේ දේ ගැන ඔයගොල්ලෝ මෙහෙම කරන්න. දෙවියන් වහන්සේගේ ආකාර ජීවිතය බලන්න දෙවියන් වහන්සේ කොච්චර අපිට ප්‍රේම කරලා තියෙනවද? යේසුස් වහන්සේ එවලා පොළවට හිතන්න උන්වහන්සේගේ ස්වභාවයට අපි මෙතන කියන අපේ ප්‍රමුඛාරයන් වෙන පිළිස තියෙනවා. හාලෙලූයා. මේ වචනේ ගන්න කෙනා කවදාවත් එයාට බාහිර හේතුවක් දෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේගේ සේවය හරි උන්වහන්සේට යාඥා කරන්න හරි උන්වහන්සේගේ වචනේ යන්නේ කරන්න හරි බාධාවක් වෙන්නේ. එයා බාහිර හේතු හොයන්නේ නැහැ. උන්වහන්සේ මිනිස්සු බාහිර හේතු ගොඩක් හොයනවා. හැබැයි මේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය ඒගොල්ලන්ට යථාර්ථයක් නැති වුණා. මේ වචනේ වලට යථාර්ථයක් නැති වුණොත් ඒගොල්ලෝ බාහිර හේතු හොයනවා. ඒගොල්ලෝ වටපිටාව අත ගන්නවා. වටපිටාව බලනවා.
මම දන්නේ ඇයි මිනිස්සු මේ දේවල් ගැන හිතන්නේ නැත්තේ කියලා. දෙවියන් වහන්සේ මිනිසෙකගේ ආත්මික ඇස් විවෘත කළොත් එයාට පේන්න ගනි මේ ලෝකයේ තියෙන දේවල්. දෙවියන් වහන්සේ පේන්නේ මේ ලෝකයේ තියෙන දෙවියන් වහන්සේගේ මහිමය. දෙවියන් වහන්සේ පේන්න ගනි දේව දූතයෝ ක්‍රියා කරන විදිය. හාලෙලූයා. අපි සදාවේ නමස්කාර කරද්දී අපි ගෙදර නමස්කාර කරද්දී අපි ප්‍රශංසා කරද්දී සමහරක් යනවා. අපි උන්වහන්සේගේ ප්‍රේමය අපි අත්දකිනවා. එයයි උන්වහන්සේගේ මහිමේ යම් ප්‍රමාණයක් අපි දැකලා හිතන්න අපි උන්වහන්සේ ගැන දැනගෙන එහෙම වැඩි වෙද්දී අපි දැනගෙන වැඩි සමහරක් වෙලාවට මිනිස්සු ගිහිල්ලා එක තැනක නතර වෙනවා. ඒ මොකද්ද? ඒගොල්ලෝ නමස්කාර කරනවා, අන්භාෂාවෙන් කතා කරනවා, ඊට පස්සේ ඒගොල්ලෝ ඉන්නවා දැන් මෙතනින් මේක තමයි අන්තිම කියලා. නමුත් එතනින් එහාට ඒගොල්ලෝ පියවර යන්නේ ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කළා තියෙනවා. ඊට පියවර යන අය ඉහළ දේවල් ඒගොල්ලන්ට ප්‍රේම කරනවා. හල්ලුෂා. ඒගොල්ලන්ට ප්‍රේම කරනවා. ඒගොල්ලෝ අපි කොහොමද දෙවනන්සේගේ සේවය කරන්නේ කියලා. ඒ අයට පුළුවන් හෙට කරන්න තියෙන මීටින් ගෙදර ඉඳලා අද කරන්න. හalleluya. ඒගොල්ලන්ට හෙට කරන්න තියෙන රැස්වීම, හෙට දෙවියන් වහන්සේ රැස්වීම කරන්න අහස්තා. ඒගොල්ලෝ දකින්න දාන අද. ඒගොල්ලන්ට තියෙන මේ ස්ථාන වලට ගිහිල්ලා ඒ දේවල් ප්‍රකාශ කරලා දෙවියන් වහන්සේට නමස්කාර කරන්න විතරයි. උන්වහන්සේ ක්‍රියා කරලා ඔබලට දෙවියන් වහන්සේ අපිට පෙන්නනවා මේ දේවල්. දෙවියන් වහන්සේ හසයි. මේ ලෝකයේ මේ යන දේවල්, මේ යන ක්‍රමවේද මොනවද? දවද මිනිස්සු අර සීමා වෙලා ලෝකයෙන් එන තොරතුරු වල එක්ක අපේ යාළුවෝ මිත්‍රයෝ අපි ඇසුරු කරන එකෙන් එන තොරතුරු නැත්නම් ටීවී එකෙන් දෙන තොරතුරු ටික ඒගොල්ලෝ විශ්වාස කරනවා. ඒකේගොල්ලෝ විශ්වාස කරලා ඒගොල්ලෝ ඒ විදිහට තමයි හිතන්නේ. නමුත් දෙවියන් වහන්සේට වඩා දේවල් අපිට දීලා තියෙනවා. බලන්න ඒ ස්වභාවයේ මම හරි ආසබයි පදයක්. ස්වභාවයට පංකාරයන් වන පිස. දේව ස්වභාවයට පංකාරයන් වන පිස. දේව ස්වභාවයට පංකාරයන් වන පිස. මොකටද මේ ලෝකයේ තියෙන දුෂ්‍ය දේ අපිව කැරලා. ඒ කියන්නේ මේ ලෝකයේ තියෙන දුෂ්‍යකම අපි ගැලවිලා අපේ ජීවිත දෙවියන් වහන්සේගේ විදියට පරිවර්තනය වෙනවා. වෙනස් වෙනවා. හalleluya. හිතා මේක ඔයගොල්ලෝ මෙනෙහි කරන්න. මේක මෙනෙහි කරන්න. හalleluya. ඔයගොල්ලොන්ට ජීවිතේ වීර්යවලින් ඇති. සමහරක් විට මේ ලෝකෙ මිනිස්සුගේ බව ඔයගොල්ලෝ සමහරට ලෝකෙ ලොකුවට ව්‍යාපාර කරන කෙනෙක් දිහා දැකලා ඉතනද මේ වගේ මම වෙනවා කියලා. නමුත් ඔයගොල්ලෝ දන්නවද ඒ අය පොළවේ තියෙන යම් සත්‍යතාවයන් ක්‍රියාත්මක කරලා පොළවේ තියෙන යම් නියමයන් ක්‍රියාත්මක කරලා ඒ තැන් වලට ගියේ. ඊට වඩා මේකේ කිතුනෙක් වෙච්ච ඔබට දේව වචනේ නියමයන් වැඩ කරලා යන්න. ඒ දේවල් තමයි මෙතන කියන්නේ. ලෝකයේ තියෙන දුෂ්කරමේ ක්‍රමය භාවිතා කරන කෙනෙක් සාර්ථක වුණාද අපි ඒගොල්ලන් අනුගමනය කරන්න අවශ්‍ය නැහැ. අපි ඒගොල්ලන්ගේ යනවා, ඒගොල්ලෝ පවතින විදිහ, ඒගොල්ලෝ අඳින පළතින් අපි ඒක දිහා දැකලා හිතන අපිත් මේ වගේ වෙන්න ඕනේ කියලා. නමුත් ඒගොල්ලෝ දුෂ්‍ය ක්‍රමය හොඳට මතක දුෂ්‍යවන්නා වූ ක්‍රමය අල්ලලයි ඒගොල්ලෝ ඒ තැන් වලට ගිහිල්ලා තියෙන්නේ. අපි දුෂ්‍ය නොවන අමරණීය ක්‍රමවේදයේ යටතේ අපි ඉන්නේ. අපිට ඊට වඩා වේගින් යන්න පුළුවන්. වැඩේ තියෙන කිතුනවා බොහෝ වෙලාවට දුෂ්‍ය ක්‍රමයක් භාවිතා කරනවා, දුෂ්‍ය නොවන ක්‍රමයක් භාවිතා කරනවා. ඒගොල්ලෝ ආත්මිකවත් දේවල් කරනවා, ලෞකිකවත් දේවල් කරනවා. ඒගොල්ලන්ට ආත්මික
දේවල් කරලා වෙන්නේ නැති එච්චරම ඒගොල්ලෝ ලෞකික ක්‍රමයට බහිනවා. නමුත් දැනගන්න වැඩි කෙනා එයා දෙවියන් වහන්සේ දුන්නා වූ ඒ දේවල් එයා ඒකමයි එයා ඒ තරමයි. අපි අන්තිමට බලමු එපිස පොත. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. අපි මේක බලලා අපි අද දවසේ අවසන් කරන්න යනවා. අපි එපිස පොතට යනවා. හාලෙලූයා. මෙතන කියනවා එපිස එකේ හරිද? එපිස එකේ දෙවෙනි කියනවා. එපිස එකේ දානමය. එපිස එකේ දානමය. අදහන්නා වූ අප කෙරෙහි උන්වහන්සේගේ බලය මහත්කම කිමින්ද කියාත්. මේක ඔගොල්ලෝ උදේ ඉඳලා බලන්න මම අද මේ පණිවිඩය ඔයගලන්ට දාන්නේ. ඔගොල්ලෝ ගෙදරදී මේක හොඳට අධ්‍යයනය කරන්න. මේක හොඳට මෙනෙහි කරන්න. අප එපිස එකේ දා අදහන්නා වූ අප කෙරෙහි උන්වහන්සේගේ බලය මහත්කම කිමින්ද කියාත්. ඒ කියන්නේ දෙවියන් වහන්සේව අදහන අපි කෙරෙහි දෙවියන් වහන්සේගේ තියෙන බලයේ විශාලත්වය. හාලෙලූයා. බලයේ මහත්කම කිමින්ද කියාත්. නුඹලා දැනගන්න පිණිස බලන්න මෙතන කියනවා දැනගන්න පිණිස. අපි කී දෙනෙක් දෙවියන් වහන්සේව දැනගන්න පිණිස අපි වැඩ කරනවා. උන්වහන්සේ නුඹලා දැනගන්න පිණිස නුඹලාගේ සිත් නැමැති ඇස් පහදන ලෙසයි. ඒ කියන්නේ අපේ ආත්මික ඇස් ඇරුණොත් අපේ දේවල් පේන්න ගත්තොත් තමයි දේව දරුවනේ මේ පොළවේ කිතුණු එක්කෙනෙකුට බලවත් ජීවිතයක් ගත කරන්න පුළුවන්. ආත්මික ඇස් වෙච්ච කෙනෙකුට විශාල දේවල් පේන්නේ නැහැ. ඒගොල්ලන්ට පේන්නේ නැතුව යනවා. ඒගොල්ලන්ට පේන්න ගන්නේ කඩම් වැටෙන පැත්තයි, නැති වෙන පැත්තයි, දූෂ්‍ය පැත්තයි. අර අපි ඉස්සර බැලුවේ මේ දූෂ්‍ය ක්‍රමයෙන් දෙවෙනස් අපිට ගැලෙවුවා කියලා. ඔබට දන්නවද දැන් ඒ ආත්මික ඇස් විවෘත නැති අයට පේන්නේ දූෂ්‍ය පැත්ත. ඒගොල්ලන්ට පේන්නේ දූෂ්‍ය වෙනවා දේවල්. ඇත්තටම බැලුවොත් අපිට කිසි දෙයක් නැති වෙන්නත් බැහැ. අපිට කිසි දෙයක් අලාගොඩ වෙන්නේ නැහැ. නම් අපි දූෂ්‍ය අපි අපේ ඇස් ඇරිලා තියෙන්නේ මේ පොළවට නම් අපිට පේන්න ගන්න දූෂ්‍ය දේවල්. මොකද අපි ඇස් ඇරිලා තියෙන්නේ පොළවට. ඔයගොල්ලෝ පොළවේ දේවල් වලට ඇස් ඇරිච්ච මිනිස්සුන්ට පේන්නේ දූෂ්‍ය දේවල්. මොකද ඒගොල්ලන්ගේ ඇස් දෙක ඇරෙන්නේ පොළවට. ඉතින් පොළවේ තියෙන දෙවියන් වහන්සේ බයිබලයේ කියවනේ දේ රක්ෂිත වෙනස්නෝනේ මේ ලෝකේ තියෙන දූෂ්‍ය දේවල් වලට බලා ගැලවී කියලා. දූෂ්‍ය දේ පේන්නේ පොළවට ඇස්සෙනකොට. දූෂ්‍ය දේ නොපෙනෙන්නේ ආත්මික දේවල් වලට ඇස්සෙනවා. ආත්මික ඇස්සෙනකොට දූෂ්‍ය දේ පේන්නේ නැහැ. එයාට පේනවා ක්‍රිස්තුස් වහන්සේ මංගලයෙන් දේවල් කරලා ඉවරයි. ක්‍රිස්තුස් වහන්සේ මංගලයෙන් දේවල් කරලා ඉවරයි. හාලෙලූයා. මේක ලොකු දෙයක්. ඔයගොල්ලෝ මේක ලබා ගන්න. ඒක මෙතන කියන්නේ නුඹලාගේ සිත් නැමැති ඇස් පහදන ලෙස. සිත නැමැති ඔයගොල්ලන්ගේ ආත්මික ඇස් ඇරනොත් ඔයගොල්ලන්ට පේන්න ගන්නවා ආත්මික දේවල්. මම අපේ සමාවින්නට මේක බලන වෙනකට නෑ මොකද කියනවා. ඔයගොල්ලෝගේ මේ කාලේ ඔයගොල්ලන්ගේ ආත්මික ඇස් ජීවිත වෙන දේවල් දිහාම විතරක්. ඒවා විතරක්ම අහන්න නැත්තම් මේ
මේ පොළවේ යන ක්‍රමේ අපිට ගැලවෙන්න කොහොමද බෑ. ඒකනම් අපි මානසික විදිහට දකින්නේ මේ පොළවේ තියෙන දුෂ්‍ය දේවල් අපිට පේනවා. බලාපොරොත්තුවක් නැහැ. කඩන් වැටෙනවා. ජීවිත මෙහෙමයි වෙන්නේ. හැබැයි ආත්මික ඇස් ඇහුනොත් දෙවියන් වහන්සේ පෙන්නනවා මේ යන විදිහේදී අපි මේ යුගයේදී මේ කාල වකවානුවේදී මොකද්ද කරන්න ඕනේ කියලා. ඒක කරන කෙනාගේ ඇස් ඇරුණාම එයාට බයක් නැහැ. එයාට පේන දේ එයා කරනවා. හalleluya. මේක ලොකු පණිවිඩයක්. මට ඔයගොල්ලන්ට තව මේක ගැන කතා කරන්න බලනවා. මම ඉදිරි කාලේදී මේ දේවල් ගැන තව කතා කරනවා. අපි මොහොතක් දෙවියන් වහන්සේට ස්තුති කරමු. හalleluya. අපි ගායනා කරන විශ්වයේ මෙම් කරවානේ. ඔබටයි මේ ස්තුතිය අපි මේක ගායනා කරලා අපි අද දවසේ අපි මේ පණිවිඩය අපි අවසන් කරන්න යනවා. හalleluya. ස්තුති මගේ පියාණන් ඔබට නමස්කාර කරනවා. ඔබට ස්තුති වේවා. ස්තුති මගේ පියාණන්. ප්‍රශංසා වේවා. ඔබට ස්තුති මගේ පියාණන්. ඔබ නම් දින්නට ආවුනි සමිදේ ඔබ හට ඇති ප්‍රේමිසා ඇසසු
අද දවසේ මේ කාලේ උන්වහන්සේ අපිට ආශිර්වාදයක් ඉස්සර මේ කාලේ දුන්නා. අපි මේ කාලේ අපි අවසන් කරන අපි දෙවියන් වහන්සේට අදියස අපි ආරාධනා කරමු. හාලෙලූයා. ස්තුති පියාණන්. ඔබට ප්‍රශංසා කරනවා. පියාණන් ඔබට ස්තුති කරනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. පියාණන් ඔබ කරුණාව වහන්සේගේ අනුග්‍රහය අපට දුන්න නිසා. පියාණන් වහන්සේගේ වචනේ අපේ ජීවිත දවසේ උපෝෂණය ප්‍රශංසාව තුළ ඔබ වහන්සේ ගෞරවයට මහිමයට පත් වෙන නිසා ස්තුති කරනවා. පියාණන් අපි ඔබට ස්තුති කරනවා. මේ ප්‍රශංසාව මේ දේව වචනේ බෙදා ගැනීම තුළ ඔබ වහන්සේ ගෞරවයට පත් වෙන නිසා. මේ අසපු හැම කෙනෙක්ම මේ ප්‍රශංසාව මේ ගීතිකා මේ වචන තුළින් ඔබට ධෛර්යවන්ත නිසා ස්තුතියි. ඔබගේ මහිමය උදෙසා ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. ඒ වගේම මම පණිවිඩයක් තියන්න සභාවේ ඉන්න මම කියනවා අපි ඉක්මනින් අපි එකතු වෙමු. ඉදිරියේදී අපේ රටේ නීතිය අනුව අපි මේ වෙන ඒ අය කියන දේවල් වල අපි වැඩ කරලා අපි ඉදිරි කාලේදී අපි එකට එකතු වෙලා උන්වහන්සේ ප්‍රශංසා කරමු. ඔයගොල්ලෝ යාඥා කරන ශක්තිමත් ධෛර්යමත් වෙන්න. හැමෝටම ජෙස්විකයි මේ සතියේ ජයග්‍රහණය විජයග්‍රහණය කරා. ගමන් කරන සතියක් වෙන්න කියලා මම ඔයගොල්ලන්ට සුපතනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ජෙස්විකයි